සයිමන් සයිමන් අම්මට උඩු. ඔන්න බඩුවක් බාවද? කවුද මේ මල්ලිද? මල්ලි ඇඳේ නයෙක් ඉන්නවා මචං, මොකක් හරි කමක් නෑ කරලා එලවලා දාපන්. මට අද නිදා ගන්නවත් නෑ. පුළුවන් නම් මොකක් හරි කරපන් බුදු මල්ලි. එහෙම අයියා මේ නය ඇන්ද එකෙක්ද? ඇත්ත එකෙක් යකෝ, හොඳට පෙනේ තියෙන නයෙක්. අනේ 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 මම මෙහෙම හිටියද නයි කාපු මිනිහෙක්, නයි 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 කාපු මිනිහෙක් මම. මොකද්ද බං මේ මූ කියන්නේ? මූ කියන්නේ නයි කනවා කනවා කියලා. කන්න එපා. මේ නයා කොහොම හරි කරලා මට එලවලා දීපන් මචං. මට නිදා ගන්නවත් නෑ, උඹ එලවලා දීපන් මට ඒ ඇති. පෙරේදා අපේ ගෙදරට මේ හිම්බිච්ච නයෙක් ඉන්නේ මේ මුල්ලේ ඇත්තේ. එන්න පතේ නයෙක් ආව පෙරේදා අපේ ගෙදර. මල්ලි එලවුවද? එළියුව නෙමෙයි දිව්ව රොත්ත පිටින් දිව්වේ. සුසිමා අයියා නනාවක් නෑ. මොකද්ද බං මූ මේ අහන්නේ? නලාවන් නලාවන් දැන් දාන්න. යකෝ නලා බලන්න නයා ගුණ බලන්නද උඹ? එහෙනම් බං නෙමෙයි. නනාවල් පිඹින එක පිඹින එක ගෙදර නයා නත් නේද? නත් නේද එන්නේ යන්නේ ඒකයි. මල්ලි විකාර කරන්න එපා, දැන් පැය පහක් තිස්සේ නයා ඇතුලේ මොකක් හරි කරලා මේ නයා එලවපන් මල්ලි. අනේ බඩගින්න ඇති කාලද දන්නේ. යකෝ නයා කාලා තියා මම කාලත් නෑනේ, මොකක් හරි කරලා මූ එලවපන්, මේ මගුලක් කියවන්න එපා නයා ඇතුලේ තියාගෙන. බත් ටිකක් කමු යන්. බත් කන නෙමෙයි මිනිස්සු මූ එලවලා බැයි නම් කියපන්කො මොකක් හරි මූ. හරි කල්ලා දෙන්න. හරි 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 මට විනාඩි වාද විනාඩි වායි මං දැන් නෑ ගේම අම්මෝ නයා වාගේ පේන්නේ පාපිස්ස. මේ අරු නයා එලවයිද බං? සුපිරි පොර ඔකා, සුපිරි පොර ඔකා ගේම ගහනවා. ආ, බලමු බලමු ඉතින් මගේ ගෙදර නේ නේද බලමු. බලන්න ඌ දෙයක් ඇතුලේ නෑ. නේ ඉන්නේ. ඔව් බලමු. නයෙක් නෙමෙයි නයි දෙයියෙක්. ඒ මල්ලේ චුට්ට මල්ලේ දැන් පැය භාගයක් වුණා මූ නෑනේ බං, කිසිම හාවක් පුවක් නෑනේ. සයිමන් අයියා මූ නයා කෑවත් දන්නේ නෑනේ. නයා කයිද? නයා එලවන්න ගෙට ගියපු චුට්ට නේද අර? චුට්ටේ නම් තමයි. ඌ නයි කනවා කිව්වා නේද උඹ? ඔව්. දැන් අර දුවනව නේද ඌ? ඔව්. ඌ වැද්දා කිව්වා උඹ නේ? ඔව්. උඹලා මෙතන නයි එලවන්න ආවා. ඔබට මම උඹලට හොඳක් කරන්නත් හොඳ නෑ. උඹලට හොඳක් කරන්නත් මම උඹ නයාම කාපු. බලයන් බලයන් බයි යන්න. උඹලා කය විතරයි නයා එලව ගන්න බෑ. මෙලොව රහක් නෑ. අම්මා නයා මේ බැරිද කාට හරි නයා පොඩ්ඩක් එලවලා දෙන්න..